ඔයාගේ දුවට පුතාට උදේට දවල්ට පාසලට වෙන්න පුළුවන්, නැත්නම් ඔයාගේ ක්ලාස් එකට වෙන්න පුළුවන් ආහාර ගෙනියන්න භාවිතා කරන කෑම පෙට්ටිය මොකද්ද? ඒක ප්ලාස්ටික් කෑම පෙට්ටියක් නම්, ඒ වගේ මෙන්න මේ වගේ ප්ලාස්ටික් කෑම පෙට්ටියක් නම් අනිවාර්යෙන් බලන්න. සමහරවිට ඔයත් ඔයාගේ කාර්යාලයට නැත්නම් වැඩ කරන තැනට කෑම ගෙනියන්නේ උදේට දවල්ට සමහරවිට ප්ලාස්ටික් කෑම පෙට්ටියක වෙන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක හරි බලන්න. අපි ප්ලාස්ටික් කෑම පෙට්ටියක් භාවිතා කරාම මොකද්ද වෙන්නේ ඇත්තටම? ප්ලාස්ටික් කෑම පෙට්ටි ඒවා අපි කවුරු කෙනෙක් කියන්න පුළුවන් මේවා ෆුඩ් ග්‍රේඩ්, ඒක හින්දා ප්‍රශ්නයක් නෑ කියලා. හැබැයි ෆුඩ් ග්‍රේඩ් වුණත් සමහරවිට ප්‍රශ්නයක් තියෙනවා. අපි ෆුඩ් ග්‍රේඩ් නොවන ඒවා ගැන කතා කරමු ඉස්සෙල්ලා. ඒ වගේ අපි දන්නේ නෑ මේ ප්ලාස්ටික් ඇත්තටම ෆුඩ් ග්‍රේඩ් ද නැද්ද කියලා සමහර වෙලාවට. මේ පිටිපස්සේ සමහර වෙලාවට ලාංඡනයක් ගහලා තියෙන හින්දා සමහර කෙනෙක් විශ්වාස කරන්න පුළුවන් මේක ෆුඩ් ග්‍රේඩ් කියලා. හැබැයි අපිට ඒක 100%ක් සමහර වෙලාවට විශ්වාස කරන්න බෑ. ඉතින් කවුරු කෙනෙක් අහන්න පුළුවන් ඇයි ප්ලාස්ටික් වල තියෙන ප්‍රශ්නේ මොකද කියලා. මෙන්න මේක තමයි ප්‍රශ්නේ. ප්‍රශ්නේ මේ ප්ලාස්ටික් කෑම පෙට්ටි වලට අපි උදේ මේ අධික රස්නය සහිත කෑම දැම්මහම ඊට පස්සේ ඒවා සමහරට ඔයිලි වෙන්න පුළුවන්, සමහරට අපි පොල් කිරි වලින් හදන ඒවා වෙන්න පුළුවන්. මේ රස්නේ කෑම දැම්මහම මේ ප්ලාස්ටික් පොලිතීන් මේ වගේ දේවල් හදන්න අපි මේකේ දෘಢභාවය තියාගන්න, ඊට පස්සේ මේකේ ෆ්ලෙක්සිබිලිටි තියාගන්න, ඊට පස්සේ මේකේ වෝටර්ප්‍රූෆ් ගතිය තියාගන්න අපි සමහර කෙමිකල් මේක නිෂ්පාදනයේදී එකතු කරනවා. ඒවා තමයි මේ BPA, ෆ්තලේට්ස්, මෙලමයින් වගේ කෙමිකල්ස්. එතකොට අපි අධික රස්නය සහිත කෑම මේකට දැම්මහම කාලයත් එක්ක ඇත්තටම මොකද්ද වෙන්නේ? මෙන්න මේ කෙමිකල් මේ කෑම එකට ලීච් වෙන්න පටන් ගන්නවා. සහ මේක ෆුඩ් ග්‍රේඩ් එකක් වුණත් කාලයක් තිස්සේ අපි පාවිච්චි කරනකොට මේක ඇතුලේ පොඩි පොඩි සීලිම් තුවාල ඇති වෙනවා. සහ අපි මේක විශාල දැන් උණුසුමට මේක එක්ස්පෝස් වෙනවා දිගින් දිගටම. අන්න ඒ නිසා ඉතා ලේසියෙන් මේ කියන කෙමිකල්ස් අපේ කෑම එකට ලීච් වෙනවා. ඉතින් අපි උදේට ගෙනිච්ච කෑම එක අපි දවල්ට කනකොට අපි කන්නේ ඒ කෑම විතරක් නෙවෙයි, මෙන්න මේ වගේ ලීච් වෙච්ච කෙමිකල් එක තමයි කන්නේ. එයින් එක ප්‍රධානම දෙයක් තමයි BPA සහ පැලැතිලෙන්. මේවා අධික විෂ සහිත රසායනික සංයෝග. ඇයි මං එහෙම කියන්නේ? දැනට විද්‍යාඥයින් සොයාගෙන තියෙනවා මේ BPA සහ මේ පැලැතිලේට්ස් වගේ ඒවා අපේ මේ හෝමෝන වල අසන්තුලිතතාවය ඇති වෙන්න හේතු වෙනවා. ඒ වගේම සමහර අපේ ප්‍රජනනික පද්ධතියේ සමහර ආබාධවලට මේක හේතු වෙන්න පුළුවන් සහ ප්‍රතිශක්තිකරණ පද්ධතියේ සමහර ප්‍රශ්න වලට මේක හේතු වෙන්න පුළුවන්. සහ අවසාන වශයෙන් අපේ විද්‍යාඥයින් කියන්නේ මේක විශාල කැන්සර් රිස්ක් එකක් දක්වා ගෙනියන්න පුළුවන් කියලා. ඉතින් කවුරු කෙනෙක් අහන්න පුළුවන් අපි ප්ලාස්ටික් වෙනුවට මොනවද එහෙනම් පාවිච්චි කරන්නේ කියලා. අපිට ඕන තරම් විකල්ප තියෙනවා. මේකෙන් තියෙන හොඳම විකල්පයක් තමයි අපිට ස්ටේන්ලස් ස්ටීල්. අපිට ස්ටේන්ලස් ස්ටීල් කෑම පෙට්ටියක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට ලේසියෙන්ම මේක රීප්ලේස් කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයා වැඩිහිටි කෙනෙක් නම් ඔයාට වීදුරු මේ වගේ වීදුරු කෑම පෙට්ටියක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා වැඩිහිටි කෙනෙක් ඔයාට පෝසිලෙන් වෙන්න පුළුවන්, සමහරට මැටි වලින් හදපු එකක් වෙන්නත් පුළුවන්. හැබැයි අපි ඉස්කෝලේ ළමයිට කවුරු කෙනෙක් කියන්න පුළුවන් වීදුරු දෙන්න බෑනේ ඉස්කෝලේ ළමයෙක්ට. හැබැයි ඉස්කෝලේ ළමයෙක්ට අපි රෙකමන්ඩ් කරන එකක් තමයි මේ වගේ ස්ටේන්ලස් ස්ටීල් කෑම පෙට්ටියක්. ඉතින් ඒ වගේ එකක් භාවිතා කරොත් මෙන්න මේ විදිහට එන්න පුළුවන් මේ සෞඛ්‍ය අවදානම ඔයාට ඉතා ලේසියෙන් අඩු කරගන්න පුළුවන්. ඉතින් අපි අපේ අනාගත පරම්පරාව ගැන හිතනකොට අපි මේ වගේ විකල්ප ක්‍රමවලට අනිවාර්යයෙන්ම යන්න ඕන.